සුබ දවසක් ඔයගොල්ලන් හැමෝටම. ඉතින් හැමෝම ආදරෙන් පිළිගන්නවා ආදරවන්තයින්ගේ දිනේ දවසේ. ස්පෙෂල් කොක්ටේල් එකක් තමයි අද හදන්න තරිඳු ලෑස්ති කළේ. ඒ වුණාට හදන්න ප්ලෑන් කරපු මොනසෙ තාම නෑ. පරක්කුයි අද. ඉතින් අපි බලමු ඉක්මනට එන්න ඕනේ. ඇයන මී සුබ කියාගෙන එනවද? ලොකු වෙනසක්. කවුද දුන්නේ? කවුද මේ රෝසමල්ලු නේද මොකද පරක්කු? පරක්කු නෑ. පරක්කුයි තමයි. ඉතින් හැමදාම වෙලාවට එන මිනිස්සුද පරක්කුයි. මේ රෝසමල්ල දුන්නේ කවුද? නෑ ඇත්තටම මේ මම ප්‍රෝග්‍රෑම් එකට එද්දි එලි ගෑලොමේ කම්බලා රෝසමල දීලා. අද වැලන්ටයින්ස් නේ. ඔව් හැපි වැලන්ටයින්ස් ඩේ. හැපි වැලන්ටයින්ස්. හැමෝටම හැපි වැලන්ටයින්ස් ඩේ. මේ ඉතින් අද ස්පෙෂල් කොක්ටේල් එක හදනවද? ඔව් පොඩ්ඩක් ඉන්නව කතාව ආ කියන්න බෑ. ඒක තමයි කම්බලා ඉතින් රෝසමල දීලා පොඩ්ඩක් කතා කරගෙන හිටියා. දන්නව නැතුව වෙලාව ගියා. වෙලාව කියන්නේ. ඔව්. හරි. එහෙනම් ඉතින් ඔයාලට මේ කොක්ටේල් එකේ මොකද අමතක නැහැ නේ. හැමදේම මතකයි ඉන්නේ. මතකයි. හරි. එහෙනම් ඉතින් රෝසමල දැන් ඇදී දැන් ඒක ගැන හිතන්න එපා එච්චර. රෝසමල මෙතනින් තියලා ඔයා වැඩි ඉවරනහම ඔයාගේ නංගිගේ රෝසමල අරන් යන්න. ඉතින් අපි තරිඳුට බාර දෙමු ස්පෙෂල් වැලන්ටයින් කොක්ටේල් එක හදන්න. අද වැලන්ටයින්ස් ඩේ එක නිසා අද මම හදන කොක්ටේල් එකට නමක් තිබ්බා වැලන්ටයින්ස් මාටිනී කියලා. ඒකට මම මාටිනී ග්ලාස් දෙකක් පාවිච්චි කරනවා. මේකට ඕන වෙනවා වොඩ්කා, ග්‍රැනිනි සිරප්, බ්‍රවුන් සුගර් සිරප්, ස්ට්‍රෝබෙරි, අයිස් කියුබ්. අපි එන කොක්ටේල් එක හදාගමු. මුලින්ම මම ස්ට්‍රෝබෙරි කොක්ටේල් ෂේකර් එකට දාගන්න යන්නේ. ස්ට්‍රෝබෙරි මම දාගෙන ඉවරයි. දැන් මේක හොඳට තලා ගන්න ඕනේ. ස්ටෝරි හොඳට තලාගෙන ඉවරයි. ඊළඟට මම මේකට එකතු කරන්න යන්නේ වොඩ්කා. ග්ලාස් දෙකකට හදන නිසා මම මේකට මිලිලීටර් 120ක ප්‍රමාණයක් දාගන්නවා. ඊළඟට මම එකතු කරන්න යන්නේ බ්‍රවුන් සුගර් සිරප් මිලිලීටර් 15ක්. ග්‍රැනිනි සිරප් මිලිලීටර් 30ක් මේකට එකතු කරනවා. ඊළඟට අපි දාගන්න යන්නේ අයිස් කියුබ්. ඒක ඔක්කොම දාගෙන ඉවරයි. දැන් මේක හොඳට ෂේක් කරගන්න ඕනේ. කොක්ටේල් එක අපි ෂේක් කරගෙන ඉවරයි. දැන් අපි මේක මාටිනි ග්ලාස් දෙකට දාගමු.
මුලින්ම අයිස් කියුබ් දෙකක් අරගෙන මාටිනී ග්ලාස් එකේ මේ විදිහට දාලා දැන් අපි මේක මාටිනී ග්ලාස් එකට දාගන්න යන්නේ. අපි දැන් කොක්ටේල් එක හදලා ඉවරයි. අපි දැන් මේක ගානිෂ් කරගමු. ඒකට මම පාවිච්චි කරන්නේ ස්ට්‍රෝබෙරි ගෙඩියක්ම. මේ තියෙන මම හදාගත්ත වැලන්ටයින්ස් මාටිනී කොක්ටේල් එක. ඉතින් ඔයගොල්ලන් දකින්න ඇති තරදුගේ වැලන්ටයින්ස් මාටිනී කොක්ටේල් එක තරදු හදපු විදිහ හරි ඉක්මනට හැදුවා. පුදුම හදිසියකින් මේක හැදුවේ. මොකද ඉක්මනට යන්න ඕන නිසා මේ පේනවනේ ලෑස්ති වෙලා ඉවරයි යන්න. ඉතින් අපේ වීඩියෝස් දිගටම ඔයගොල්ලන් බලන්න. පරණ වීඩියෝස් බලලා නැත්නම් ඒවත් බලන්න. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවෝ අතරේ share කරන්න. අනිවාර්යෙන් අපේ වීඩියෝස් බලන්න. ඔව් අනිවාර්යයෙන්ම අපේ වීඩියෝස් බලන්න. තව කිව්වා වගේම අලුත් දේවල් ගොඩක් තියෙනවා ඔයගොල්ලන් වෙනුවෙන් ගෙනල්ලා. ඉතින් තරිදු මෙන්න ඔයාගේ නංගි දීපු රෝස මල තාම පොට්ටෙන් අමුතු වෙනවා. ඒකත් අරගෙන නංගිව බලන්න යන්න. ඉතින් අලුතෙන් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාටම ජය වේවා.